සුබ දවසක් කියලා පිළිගන්නවා Thili Bro channel එකට එකතු වෙන සියලු දෙනාටම. හොඳයි යාළුවනේ මම අද ඔයාලට රංගලා තියෙන මේ වීඩියෝ එකෙන් ඔයාලට මම කියලා දෙන්න යන්නේ Binance එකේ තව දවස් 8කට පස්සේ ලිස්ට් වෙන්න තියෙන coin එකක් පිළිබඳවයි. ඔයාලා දැනටවත් දන්නේ නැති මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කෙනෙක් නම් මම Binance Launchpad එක පිළිබඳව කලින් වීඩියෝ එකක් කරා. ඔයාලට මගේ channel එකට ගියා නම් මෙන්න ඉදිරිය පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මීට මම මාසයකට පෙර box 6 token එක list වෙන එක පිළිබඳව මම වීඩියෝ එකක් කරා. ඒ වීඩියෝ එක බලලා ගොඩක් කට්ටිය මම හිතන්නේ Launchpad එකේ stake කරා. ඒ විදිහට buy කරලා stake කරාට පස්සේ එහෙම නැත්නම් BNB hold කරාට පස්සේ එයාලා සමහරට ලොකු profit එකක් ලබන්නත් ඇති. ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඔයාලා හැමෝම Binance Launchpad එකේ මොකක් හරි coin එකක් buy කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයා BNB ලොකු ප්‍රමාණයක් ඔයා මේකෙදි ඔයා hold කරනවා නම් ඔයාලට ලොකු return එකක් ලබා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඒ වගේම ඔයාලට තව දෙයක් මතක් කරන්න තියෙනවා. ඔයාලා සාමාන්‍යයෙන් Binance Spot සහ future trading කරන කෙනෙක් නම් ඔයාලට හොඳ VIP signal channel එකක් අවශ්‍ය නම් ඔයාලා මේ පහත් දැක්කන WhatsApp number එකට call එකක් message එකක් දාලා channel එක ඉතාමත් පහසු මිලකට එහෙම නැත්නම් අඩු මිලකට ඔයාලට මේකෙදි හොඳ signal ලැබෙන channel එකක් ඔයාලට මේකෙදි මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. හොඳයි අපි එවනම් අද කතා කරන්න යන්නේ Binance Launchpad එකේ launch වෙන්න තියෙන Loka. එහෙම නැත්නම් මේකෙදි Ledge of Kingdoms කියන මේ coin එක කොහොමද අපි Binance Launchpad එක හරහා buy කරන්න කියලායි. අපි එවනම් වැඩි විස්තර වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු. වීඩියෝට යන්න කලින් තව දෙයක් මතක් කරන්න තියෙනවා. ඔයාලා තාමත් අපේ Thili Bro channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරනවා. ඒ වගේම යාළුවෝ පහතින් bell සාලන් කරව තමයි අපි මේ වීඩියෝ එක අප්ලෝඩ් කරපු සැනින් ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හොඳයි යාළුවනේ අපි එවනම් යමු වීඩියෝ එකට. හොඳයි යාළුවනේ මම දැන් මෙන්න විදිහට Binance platform එක මගේ PC එකෙන් open කරගෙන තියෙන්නේ. ඒ වගේම ඔයාලට Binance account එකක් තාමත් නැති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් පහත description එකෙන් පහත comment section එකේ තියෙන link use කරලා ඔයාලට Binance account එකක් පහසුවෙන්ම හදාගන්න හැකියාව තියෙනවා. හොඳයි මම ඊට පස්සේ මේ Binance Launchpad එකට ඔයාලට යන path එක කියන්නම්. ඔයා PC එකෙන් යනවා නම් ඔයාලට මෙන්න විදිහට Binance logo එකට මෙහා පැත්තේ මෙන්න විදිහට කොටු වගේක් පෙන්න යන්න එක touch කරලා ඔයාලට මේකෙදි කෙලින්ම Binance Launchpad එක එහෙම නැත්නම් මේ Launchpad එක කියන එක මෙන්න විදිහට touch කරලා යන්න පුළුවන්. එයාගේම ඔයා ෆෝන් එකෙන් යන කෙනෙක් නම් ඔයාලට ෆෝන් එකේ හෝම් පේජ් එකට ආවට පස්සේ Launchpad එක කියලා ඔයාලට මැද හරියෙන් බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ෆෝන් එකෙන් යද්දි හෝම් එකේ more කියලා එකක් ඇති. අන්නේ more කියන එක ක්ලික් කරලා ඔයාලට Launchpad එකට කෙලින්ම එන්න පුළුවන්. මම දැන් මෙන්න විදිහට Binance Launchpad එකට ඇවිල්ලා තියෙන්නේ. මම මීට කලින් ඔයාලට මතක ඇති Vox 6 token එක පිළිබඳවත් Binance Launchpad එකෙන් කොහොමද buy කරන්න කියලාත් මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ තව දවස් 8යි පැය 15යි විනාඩි 11කින් තමයි මේ ඉදිරියේ මේ Ledge of Kingdoms කියන මෙන්න මේ token එක එහෙම නැත්නම් Binance එකට launch වෙන්න තියෙන්නේ. අපි අද කතා කරන්න යන්නේ මේ Binance එකට launch වෙන්න තියෙන මේ coin එක අපි කොහොමද BNB වලින් hold කරලා කලින් buy කරලා තියාගන්න කියලායි අපි මේ වීඩියෝ එක කතා කරන්නේ. ඊට පස්සේ මම මෙන්න ඉදිරියේ මේ Loka කියන coin එක උඩ එහෙම නැත්නම් මෙන්න මේ ඉදිරිය මෙතනින් මම touch කරගන්නවා. ඊට පස්සේ ඔයාලට උඩින්ම මෙන්න මේ විදිහට වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන්. වෙබ්සයිට් එකට ආවම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මේ විදිහට Ledge of Kingdoms කියන මේ ගේම් එක. එහෙම නැත්නම් මේ multiplayer ගේම් එකක් සම්බන්ධව තමයි මේකෙදි මේ coin එක නිර්මාණය වෙන්නේ. එහෙම නැත්නම් මේ Loka කියන coin එක නිර්මාණය වෙන්නේ දැනට Play Store එකේ තියෙන ගේම් එකක් සම්බන්ධව. ඔයාලා සමහරවිට මේ ගේම් එක play කරලත් ඇති. මම පොඩ්ඩක් ඔයාලට මේ ගේම් එක play කරලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි ඔයාලට සයිට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. දැනට App Store එකේ වගේම Play Store එකේ දැනට මම හිතන්නේ 1 මිලියන් වලටත් වඩා users ප්‍රමාණයක් download කරලා දැනට online play කරන game එකකින් තමයි මෙන්න විදිහට Loka කියන මේ token එක මේ විදිහට Binance Launchpad එකේ launch වෙන්න තියෙන්නේ. මම දැන් මෙන්න විදිහට site එකෙන් මෙන්න විදිහට back වෙනවා දැන්. අපි ඊට පස්සේ මෙන්න විදිහට මේ coin එකේ white paper එක පොඩ්ඩක් බලමු. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට මේ Loka කියන coin එකේ white paper එක බලා ගන්න පුළුවන් වෙයි. මම ඔයාලට කලිනුත් කිව්වා Legend of මේ Kingdoms කියන මෙන්න මේ game එක. එහෙම නැත්නම් මේ දැනට තියෙන multiplayer game එකට සමගාමීව තමයි මේ විදිහට මේ Loka කියන coin එක නිර්මාණය කරලා තියෙන්නේ කියලා. මම ඔයාලට පොඩ්ඩක් මේකෙදි මේ game එක පිළිබඳව මෙන්න මේකෙදි තවත් විස්තරයක් මෙයාලා සඳහන් කරලා තියෙනවා. මේකෙදි virtual land system එකක් තියෙනවා. මේ virtual land system එකේ තියෙන land එයාලා මේකෙදි NFT විදියට විකුණන්න chance එකක් හදලා දීලා දෙනවා කියලාත් මෙයාලා මේකෙදි ප්‍රකාශ කරලා තියෙනවා. ඒ වගේම ඉදිරියේදී අනිවාර්යයෙන්ම මේ game එකේ තවත් developer system එකක් මේකෙදි මෙන්න විදියට බලා ගන්න පුළුවන් වෙයි. ඒ විදියට එයාලා develop කරනවා කියලාත් මේකෙදි මෙයාලා තවත් සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදියට තමයි Loka කියන coin එකේ white paper එක ඔයාලට බලා ගන්න හැකියාව තියෙන්නේ. මම දැන් මෙන්න විදියට coin එකේ white paper එකෙන් මෙන්න විදියට back වුණා.
ඊට පස්සේ ඔයාලට මෙන්න විදිහට බලා ගන්න පුළුවන් වෙයි එක ලෝකා කොයින් එකක් ඩෝර් 0.16ට තමයි මාකට් එක කරන්න තියෙන්නේ. කියන්නේ තව දවස් 8යි පැය 14ක් ගියාට පස්සේ මේ කොයින් එක Binance එකේ launch වෙන්නේ ඩෝර් 0.16ක් වගේ සුළු මුදලකට. අනිවාර්යෙන් මෙන්න විදිහට Launchpad එකේ කොයින් එකක් launch වුණාට පස්සේ සාමාන්‍යයෙන් 150කරත් එහා මේකෙදි අනිවාර්යෙන්ම profit එකකට යනවා. එහෙම නැත්නම් 150ක gain එකකට අනිවාර්යෙන්ම යනවා. මම කලින් coins පිළිබඳවත් මීට කලින් අධ්‍යයනය කරලා තිනවා. ඒක නිසායි මම ඔයාලට මෙන්න විදිහට පම්ප් වෙන්න ඉඩ තියෙනවා කියලා මම ඔයාලට මේකෙදි coin එක පිළිබඳව ඔයාලට මේකෙදි විස්තර කරේ. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි දැනට token offered කරලා තියෙන්නේ 25 millions තමයි මේකෙදි Loka tokens දැනට තියෙන්නේ. ඒ වගේම ඔයාලට මේකෙදි single user කෙනෙක් විදිහට ඔයාලට අවම $0.0 එහෙම නැත්නම් BNB 0.1ක ප්‍රමාණයක්වත් ඔයා අනිවාර්යයෙන්ම මේකෙදි BNB වශයෙන් ඔයාලා hold කරන්න ඕනි. ඒ වගේම මේකෙදි hard cap user කෙනෙක් නම් ඔයාලට USDT 15000ක මේකෙදි BNB hold කරන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලට coin මේකෙදි Loka coin 93750ක් වගේ ඔයාලට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. නමුත් මේකෙදි කැල්කියුලේෂන් එකක් තියෙනවා. ඒ කැල්කියුලේෂන් එකට අනුව තමයි ඔයාලට මේ හම්බෙන coins ප්‍රමාණය තීරණය වෙන්නේ. ඒ වගේම ඔයාලට මෙන්න විදිහට පල්ලෙහාට ආවට පස්සේ මේකෙදි holding details බලා ගන්න පුළුවන් වෙයි. මම දැන් මේකෙදි click here කියලා තියෙනවා. අන්න ඒක ඔයාලට touch කරලා පෙන්නන්නම්. දැන් මේකෙදි මෙයාලා කියලා තියෙනවා. දැන් මේකෙදි ඔයා හිතනකො දැන් දවස් 8ක් තියෙනවානේ. මේ දවස් 8 තුල ඔයා අනිවාර්යයෙන්ම BNB hold කරලා තියෙන්න ඕනේ. ඒ විදිහට ඔයා hold කරලා තියෙන BNB ප්‍රමාණයෙන් මෙයා average මට්ටමක් හදලා තමයි මේකෙදි අපිට total supply එකත් එක්ක බලලා දැනට usersලා එහෙම නැත්නම් hard cap usersලා මේකෙදි buy කරලා තියෙන coin ප්‍රමාණයත් එක්ක average මට්ටමක් හදලා අපි ගාව තියෙන coins ප්‍රමාණය එහෙම නැත්නම් අපි මේකෙදි BNB hold කරලා තියෙන ප්‍රමාණයටත් average මට්ටමක් හදලා තමයි අපිට මේකෙදි coins දෙන්නේ. ඒ වගේම අපේ spot account එකේ margin account එකේ Binance crypto loans එකේ ඒ වගේම sub account Binance එකේ Binance saving account එකේ BNB Vault එකේ ඒ වගේම Binance Fate account එකේ future wallet එකේ ඒ වගේම Binance funding wallet එකේ launch pool එකේ ඔයාලට මේකෙදි BNB hold කරලා තියාගන්න පුළුවන්. ඒ විදිහට ඔයාලා hold කරලා තියෙන BNB වලින් තමයි මෙයාලා average මට්ටමක් හදලා අපිට මේකෙදි හම්බෙන coins ප්‍රමාණය තීරණය කරන්නේ. ඒක නිසා මම ඔයාලට කියන්නේ Binance spot එකේ ඔයා මේකෙදි BNB coin hold කරා නම් ඔයාලට ලේසි වෙයි. ඒක නිසා ඔයා මේ විදිහට hold කරන්න කියලා මම මතක් කරනවා. සාමාන්‍යයෙන් ඔයාලා Binance Launchpad එකේ මේ විදිහට coin එකක් ආවට පස්සේ ඔයා මේකෙදි BNB hold කරනවා නම් සාමාන්‍යයෙන් USD 1000 2000ක්වත් hold කරනවා නම් තමයි ඊට වැඩි ප්‍රමාණයක් hold කරනවා නම් ඔයාලට සාමාන්‍යයෙන් ලොකු සැලකිය යුතු profit එකක් ලබා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් BNB 100ක් 200ක් hold කරා කියලා ඔයාලට ලොකු profit එකක් ලබා ගන්න හැකියාවක් නැහැ. නමුත් මට අද මේකෙදි hold කරන්න හැකි වෙන්නේ BNB එහෙම නැත්නම් USDT 100 ගානක පමණයි. ඒකට හේතුව තමයි මම දැනට coins වර්ග buy කරලා තියෙනවා. ඒ වගේම මම bot trading කරනවා. ඒ වගේ ඒවට මම වෙනම trading වලට මම දාලා තියෙන නිසා මගේ දැන් ගොඩක් coin hold වෙලා තියෙන නිසා මං ගාව BNB දැනට USDT 175ක විතරයි තියෙන්නේ. ඒක නිසා මං ගාව තියෙන BNB වලින් මම මේ coins එක hold කරලා මේකෙදි මට හම්බෙන Loka coins ටික මම sell කරලා පොඩි profit එකකට යනවා. ඒක නිසා මම ඔයාලට මතක් කරන්නේ ඔයා ගාව සාමාන්‍ය USD 1000 2000ක් ඊට වැඩි ප්‍රමාණයක් තියෙනවා නම් ඔයාලා මේකෙදි hold කරලා ලොකු profit එකකට යන්න පුළුවන් අනිවාර්යෙන්. ඊට පස්සේ ඔයාලා hold කරනවා නම් ඔයාලා ඉස්සලාම මෙන්න විදිහට මේ buy BNB කියන එකට යන්න පුළුවන්. එහෙම ගියාට පස්සේ ඔයාලට කෙලින්ම මේ විදිහට Binance account එකට load වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට BNB USDT pair එක මෙන්න විදිහට select කරගන්න පුළුවන්. ඒ විදිහට select කරගත්තට පස්සේ ඔයාලට සාමාන්‍යයෙන් අවම BNB 0.1කවත් hold කරන්න ඕනි. සාමාන්‍ය ගාව BNB ලොකු ප්‍රමාණයක් තියෙනවා නම් ඔයාලට hold කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මම දැන් 4 hour chart එක පොඩ්ඩක් ඔයාලට දාලා පෙන්නන්නම්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ launchpad එකට මේ coin එකක් ආවට පස්සේ සාමාන්‍ය මේ විදිහට coin එකක් ආවට පස්සේ Binance එකෙන් ගොඩක් කට්ටිය මේකෙදි BNB hold කරනවා. මෙන්න විදිහට මේ BNB hold කරන හින්දා තමයි මෙන්න මේ විදිහට BNB coin එක මෙන්න විදිහට ලොකු up එකකට ගිහිල්ලා තියෙන්නේ. ඒ වගේම ඔයා සාමාන්‍යයෙන් Binance එකේ future එකේ එහෙම නැත්නම් future එකේ හෝ spot එකේ මොකක් හරි trade එකකට enter වෙනවා නම් ඔයා හිතන්නකෝ Binance එකේ future trade එකකට enter වෙනවා නම් ඔයාට හොඳ අවස්ථාවක් මෙන්න මෙතනින් Binance එකේ launchpad එකට coin එකක් ආවට පස්සේ අනිවාර්යයෙන්ම buy order එකක් දැම්මොත් එහෙම ඔයාට සාමාන්‍යයෙන් ලොකු profit එකක් ගන්න පුළුවන්. මට මේකෙදි Binance launchpad එකට coin එක එන time එක මට ඇත්තටම හොයාගන්න බැරි වුණා. මම එහෙම හොයාගත්තා නම් අනිවාර්යයෙන්ම future trade එකක් දානවා. ඒක එහෙම future trade එකක් දාලා buy එකක් දැම්මට පස්සේ අපිට අනිවාර්යයෙන්ම ෂුවර් එකට ලොකු ප්‍රොෆිට් එකකට යන්න පුළුවන්. ඒ වගේම මතක් කරන්න ඕනි මේකෙදි දැන් ඔයාලා buy එකක් දානවා නම් ඇත්තටම ෂුවර් නෑ. එහෙම නෙමෙයි මම කියන්නේ සාමාන්‍යයෙන් Binance එකට එහෙම නැත්නම් Binance Launchpad එකේ coin එක ආපු ගමන් buy එකක් දානවා නම් ඔයාලට මේකෙදි ලොකු ප්‍රොෆිට් එකකට යන්න පුළුවන්.
ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න විදිහට මේ Launchpad එකට coin එක ආපු නිසායි මෙන්න මේ විදිහට 100ට දැනට 109ක වගේ gain එකක් අරන් තියෙන්නේ 24 hours බලද්දී. ඒ වගේම මේකෙදි මාකට් එක හැසිරීම අනුවත් මේක තවත් වෙනස් වෙන්න පුළුවන්. නමුත් මේකෙදි සාමාන්‍යයෙන් coin එකක් ආවට පස්සේ වෙන්නේ මෙන්න මේ විදිහට pump වෙන එකක් Binance Launchpad එකකින් හින්දා. හරි. දැන් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න විදිහට ඔයා ගාව තියෙන USDT වලින් මෙන්න විදිහට ඔයාලට buy කරන්න පුළුවන් BNB. ඔයාලා මෙන්න විදිහට BNB buy කරලා ඔයාලට ඔයාගේ spot wallet එකේ මෙන්න විදිහට hold කරන්න පුළුවන්. මම ඔයාලට පෙන්නන්නම් මෙන්න විදිහට Fate and spot එකට ගිහිල්ලා මම දැන් මෙන්න විදිහට මගේ wallet එකට ආවා. මම දැන් මෙන්න විදිහට overview එකේ ඉන්නේ. ඒ වගේම මම Fate and spot එකට යනවා දැන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මං ගාව BNB මං හිතන්නේ ඩොලර් 148ක තමා තියෙන්නේ. මං අන්නේ ප්‍රමාණය තමයි දැනට හෝල්ඩ් කරන්නේ. මං ගාව සාමාන්‍යයෙන් වෙන coins තියෙනවා. ඇත්තටම මාකට් එක ඩවුන් වෙච්ච හින්දා මගේ ගොඩක් coins හෝල්ඩ් වෙලා තියෙන. ඒක නිසා මට මේ පාර Launchpad එකෙන් ලොකු ප්‍රමාණයක් ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒක නිසා ඔයාලා මෙන්න විදිහට BNB buy කරාට පස්සේ ඔයාලට ඊට පස්සේ මෙන්න විදිහට ආයි Launchpad එකට යන්න පුළුවන්. ඒ විදිහට Launchpad එකට ඇවිල්ලා ආපහු අපි coin එකට යමු. ඊට පස්සේ ඔයාලට මෙන්න විදිහට calculation details බලා ගන්න පුළුවන් වෙයි. දැන් මේකෙදි calculation details වලින් වෙන්නේ මේකයි. දැන් ඔයා හිතනවා දැන් ඔයා මේකෙදි දවස් 8ක් හෝල්ඩ් කරනවා. දවස් 8ක් ඔයා මේකෙදි හෝල්ඩ් කරා කියන්නකෝ. ඔයා හිතන්නකෝ USDT 400ක BNB හෝල්ඩ් කරා නම් මේකෙදි දවසකට USDT 400 ගානේ දිගටම account එකේ දවස් 7 තිබ්බනම් ඒකෙදි තිබ්බ average මට්ටම 400යි නම් ඒ 400න් ඒ average මට්ටම අරගෙන තමයි මෙයාලා අපිට හම්බෙන coins ටික දෙන්නේ. ඒ විදිහට තමයි මේකෙදි calculation එක යන්නේ. මෙන්න විදිහට calculation period එක ඉවර වුණාට පස්සේ අපිට subscription period එකක් එනවා. අන්න විදිහට මේ subscription period එකේදී අපිට අපි ගාව තියෙන BNB වලින් එහෙම නැත්නම් අපිට මේකෙදි calculate ලා අපිට ඇවිල්ලා තියෙන BNB වලින් අපිට මේකෙදි comment කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේකෙදි අපි ගාව තියෙන BNB වලින් coins මේකෙදි කොච්චර buy කරනවද? එහෙම නැත්නම් BNB අපි කොච්චර ප්‍රමාණයක් මේ coin එකට දෙනවද කියලා මේකෙදි තීරණය කරන්න පුළුවන්. ඒකෙදි ඔයාලට මේකෙදි 100ට 100 දීලා මේකෙදි ඔයාලට කමෙන්ට් කරන්න කියලා මේකෙදි ටැබ් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ 2022 1/20 වෙනිදා තමයි මේ ටැබ් එක ඔයාලට හම්බ වෙන්නේ. ඊට පස්සේ calculation period එකක් යනවා. අන්න විදිහට calculation period එකත් අවසන් වුණාට පස්සේ ඊට පස්සේ අන්තිමටම final token distribution එක තියෙනවා. ඒ කියන්නේ මේකෙන් පස්සේ තමයි market එකට coin එක list වෙන්නේ. ඒ කියන්නේ මේකෙදි ඔයාලට මෙන්න මේ final token distribution එකේදී ඔයාලට හම්බෙන Loka token ප්‍රමාණය. ඒ කියන්නේ ඔයාගාව තිබ්බ BNB ප්‍රමාණයට calculate වෙලා ඒ වගේම සමස්ත buy කරලා තියෙන මේකෙදි ඒ කියන්නේ hard cap users ලා සියලුම users ලා buy කරලා තියෙන මේකෙදි BNB ප්‍රමාණයට calculate වෙලා තමයි ඔයාලට හම්බෙන token ප්‍රමාණය හම්බෙන්නේ. ඒ විදිහට හම්බුනාට පස්සේ ඔයාලට මේකෙදි Loka USDT pair එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඊළඟට Binance spot එකේ ඒකට ගිහිල්ලා ඔයාලට ඒකේ sell එකට ගිහිල්ලා මේකෙදි coin එක අප් වුණාට පස්සේ ඔයාලට ඔයාගේ coins ටික sell කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට තව දෙයක් මතක් කරන්න තියෙනවා. ඔයාලා සාමාන්‍යයෙන් USDT 1000කින්වත් එහා buy කරනවා නම් අනිවාර්යෙන් buy කරන්න. මම ඔයාලට buy කරන හැටි කරලා පෙන්වන්න ඕන නිසා තමයි මේ විදිහට Launchpad එක හරහා buy කරලා පෙන්වුවේ. ඇත්තන මං ගාව අනිවාර්යයෙන්ම usually 10000ක් මේ වෙලාවේ තිබ්බනම් මං අනිවාර්යයෙන්ම buy කරනවා. buy කරලා අනිවාර්යයෙන්ම ලොකු profit එකක් ගන්නවා. ඒ වගේම මට ගන්න බැරි වුණාට මේ අවස්ථාවේදී ඔයාලා හරිය profit එක ගන්න කියලා තමයි මට මේ වීඩියෝ එක ඔයාලට මතක් කරන්න තියෙන්නේ. ඒ වගේම ඔයාලට තව දෙයක් මතක් කරන්න ඕනේ. ඔයාලට මතක ඇති මම වීඩියෝ එක පටන් ගද්දිම කිව්වා ඔයාලට Binance spot සහ future trading සඳහා හොඳ channel එකක් තියෙනවා කියලා. එහෙම නැත්නම් හොඳ VIP channel එකක් තියෙනවා කියලා. ඉතින් ඔයාලට ඒ channel එකට සම්බන්ධ වෙන්න අවස්ථාවක් තියෙනවා. ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. මේක ඕස්ට්‍රේලියන් සිග්නල් channel එකක්. ඒ වගේම මේකෙදී සම්බන්ධීකරණ කටයුතු දැනට කරන්නේ මම සහ මගේ යාළුවෙක් තමයි මේ channel එකේ සම්බන්ධීකරණ කටයුතු ලංකාව තුල කරන්නේ. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් මේ channel එකට සම්බන්ධ වෙන්න කියලා මතක් කරනවා. හොඳයි යාළුවනේ අපි එවනම් අදට මේ වීඩියෝ එකෙන් සමුගන්න කලින් තව දෙයක් මතක් කරන්න තියෙනවා. ඔයාලා තාමත් Thili Bro channel එකත් එක්ක subscribe කරලා එකතු වෙලා නැත්නම් දැන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරනවා. ඒ වගේම යාළුවනේ පහතින bell සලකුණ ක්ලික් කරලා තමයි අපි ඉදිරිය වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු සැනින් ඔයාලා ගාවටම ගෙන ගන්න පුළුවන් වෙන්නේ. හොඳයි යාළුවනේ තවත් මේ වගේ වීඩියෝ එකකදී හමු වෙමු. Thank you all of you.